The prolonged pandemic, the rise in the unemployment rate in the country, the poverty, the limitations of the imports, the shortage of the food, and the rise in the rate of inflation have all equally contributed to the present economic crisis in Sri Lanka. The prolonged lockdown, with businesses are shut or at a standstill, the unpaid labours without any furlough, people struggling to put food on the table with the higher imposts in taxes of the essential commodities, the foreign debt rising to 101% to the national GDP has caused immense crash in the economy of Sri Lanka. Let's see what the people in Sri Lanka think of the present situation in the country. I told you that we may see some change in the forex management today, and this afternoon it happened. So the rupee depreciated significantly from the 202 levels. That was obviously forced and artificial, to anywhere between 211 and 215 this evening. So except for the state banks who are still trying to hold on to the unrealistic rate, most of the private banks are at 211, foreign banks at 215. It may slide further in the coming days. Now what that would mean is that inflows may come in now, in that people who had dollar revenue probably were holding it outside with the hope of the depreciation so they can convert it to more rupees. Now that has happened, it may ease off a bit. But now that is just in the very short term. We saw three things happen in the last few days. One is that our trade numbers came in, and they were not encouraging at all. In fact, today I saw my colleague Uday Gammampila had tweeted saying we are in a foreign exchange crisis. I think for the first time a member of the government has accepted the reality and said use fuel wisely, because for the first 6 months fuel cost was something like 18% of the forex bill on imports. කෝප් කමිටු වාර්තාවල සහ 2019 බැඳුම් කර ව්‍යවහාරික වාර්තාවල නම් සඳහන් පුද්ගලයෙක් වෙන අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා ඊයේ රෑ හදිසියෙම මහ බැංකුවේ අධිපතිවරයා ලෙස රජය පත් කරනවා. මෙම පත්වීමත් සමග ඔහු සම්බන්ධයෙන් විශ්වාසනීයත්වයේ බරපතල ලෙස උල්ලංඝනය වී ඇති පුද්ගලයෙක් බවත් අඳුරු අතීතයක් ඇති පුද්ගලයෙකු නැවත රටේ ප්‍රධාන මුල්‍ය නියම වශයෙන් පත්වීමෙන් ආර්ථිකයේ ඉදිරියට දැවැන්ත ලෙස කඩාවැටීමක් ඇතිවන්නට පිළිවන්. උදාහරණයක් වශයෙන් ජාත්‍යන්තර වශයෙන් අප්‍රසාදයට ලත් පුද්ගලයෙකු මහ බැංකුවේ අධිපති වශයෙන් පත්වීමත් සමග විදේශ ආධාර ලබා දීමේ සහ ලබා ගැනීමේදීද අපට විශාල අගතියකට මුහුණ පාන්න වෙන බව පෙන්වා දිය හැකියි. තමයි අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්මයාට දානම ලක්ෂය ගාණක් විශ්‍රාමයට දෙන්න පුළුවන්. එතකොට අපිට මේ වෙලාවේ අපිට අධිවේගී මාර්ග රත්නපුරයට හදන්න පුළුවන්. ජිම් 500ක් අපිට හදන්න පුළුවන්. ඒ වගේම අපි දන්නවා සීනි වලින් වෙච්ච වංචාව. ඔබ දන්නවා සීනි බදු වංචාව. රුපියල් මම හිතන කෝටි 1000 ගාණක්. ඒ වගේම අපි දන්නවා මේ එයා ලංකා පාඩුව පියවන්න කෝටි 30000ක් වගේ වගේ මුදලක් යොමු කළා. ඉතින් දැන් ඒ වගේ ඒවට රජයට සල්ලි තියෙනවා නම් මේ කාරණාවට සල්ලි නැති වෙන්නේ කොහොමද කියන කාරණාව අපි කියනවා. දෙමව්පියෝ දන්නවා ඔන්ලයින් කරේ ගුරුවරුන්ගේ සල්ලි වලින් කියලා. ඒක නිසා ගුරුවරුන්ට දැන් මේක අවශ්‍යයි මේ ක්‍රියාවලිය. අපිට තේරෙනවා මේක. ඉතින් අත්‍තරම අපිත් හිතුවේ නෑ මාස දෙකක් මේ අරගල දිග්ගැස්සෙයි කියලා. නමුත් ආණ්ඩුව විසින් පැහැදිලිවම මේකට විසඳුම් නොදීම නිසා තමයි මේ තත්ත්වය තියලා තියෙන අපි දෙමව්පියන්ට නැවත කියන්නේ. ආණ්ඩුව විසින් මේ ප්‍රශ්නේ නොවිසඳීම තුළ තමයි මේක දිග්ගැසිලා තියෙන්නේ. ඒක නිසා ආණ්ඩුව මේක විසඳන්න ඕනේ. බඩු මිල වැඩි වෙනවා, ජීවත් වෙන්න අමාරු වෙනවා. විශේෂයෙන්ම අද මේ කොවිඩ් වසංගත තත්ත්වයේ නිසා නිරෝධායන වෙන පවුල්වල එළියට බහින්න බැරුව ඉන්න මිනිස්සුන්ට මේ තත්ත්වය බරපතල වෙලා තියෙනවා. ඒක නිසා සාමාන්‍යයෙන් දැන් ගෙවල් පහක් ගත්තොත් දෙක තුනකම එවැනි තත්ත්වයන් තියෙන ගම්මාන තියෙනවා. ඒවට මේක බරපතල වෙලා තියෙනවා. ඒ අත්‍යවශ්‍ය සේවාවන් සැපයීම, අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය සැපයීම අර්බුදයක් වෙලා තියෙනවා.
ඒ නිසා මිල ඉහළ යාමේ ප්‍රශ්නය වගේම ආදායම අහිමිවීමේ ප්‍රශ්නය සාමාන්‍ය ජනතාවට බරපතල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒකම තමයි රටෙත් වෙලා තියෙන්නේ. මේක අපි ඉහළින් හිතුවොත් එimhe ඇයි මෙවැනි අර්බුදයක් රටේ ඇති වෙන්නේ කියලා. අපේ රටේ ප්‍රධාන අර්බුදය තමයි කියලා මම හිතන්නේ දැන් වෙනකොට පොතුවේ තියෙන ආදායම අර්බුදයක්, නිෂ්පාදනයේ අර්බුදයක්, ඒ වගේම අනයන අපනයන වෙළඳ ශේෂයේ පරතරයේ අර්බුදයක්. ඒක ඒ වගේම ණය අර්බුදයක්. මෙන්න මේ සතර ආකාර අර්බුදයන් වල එකක් එකතුවක් හැටියට ඒක මීට කලින් සාමාන්‍ය ජනතාවට දැනුණට වඩා ඉහළ මට්ටමින් ආර්ථිකය කළමනාකරණය කරන පිරිස් අතරේ තිබිච්ච ඒකේ කළමනාකරණය කර ගැනීමට යම්කිසි උපක්‍රම පාවිච්චි කිරීමෙන් මෙහෙව ගන්න පුළුවන් තත්ත්වය අද කඩා වැටිලා ඒක සාමාන්‍ය ජනතාවගේ කර මතට උර මතට ජීවිතයට බලපාලා තියෙනවා. අද අප රට තුළ ඇතිවිලා තියෙන තත්ත්වය ගැන සැලකලා බලනකොට උග්‍ර ආහාර හිගයක් ඇති නූනත් යම්කිසි ආකාරයකට ආහාර හිගයකට අපේ රටේ ජනතාව මුණ පාන්න සිදුවිලා ඉන්නවා. ඒකට හේතුව තමයි ජනතාවට අවශ්‍ය කරන කිරිපිටි ඇතුළු බොහෝමයක් ආහාර ද්‍රව්‍ය වෙළඳ පොලේ ලබා ගැනීමට නොහැකි දී තිබීම. ශ්‍රී ලංකාව තුළ කිසිදු ආකාරයකට කිරිපිටි ලබා ගැනීමට නොහැකි තත්ත්වයකට මේ වන විට පත්ව තිබෙනවා. සමහර අවස්ථාවලදී සමහර වෙළඳ සැල්වල ඉතාමත් සුළු ප්‍රමාණයක් කිරිපිටි මිලදී ගැනීමට හැකියාව ලැබුණත් එය කිසිසේත් ප්‍රමාණවත් වන්නේ නැහැ ජනතාවගේ අවශ්‍යතාවයන් සපුරලන්නට. ඒ වගේම තමයි වෙනත් ආහාර ද්‍රව්‍යවලද හිගයක් මේ වන විට රට තුළ පැන නැගී තිබෙනවා. ඊට වඩා බැරෑරුම් කාර්ය වෙලා තිබින්නේ බහුතරයක් ජනතාව අතර මුදල් නොමැතිකමින් තිබෙන කිසියම් ආහාර ප්‍රමාණයක් හෝ ඔවුනට මිලදී ගැනීමට හැකියාවක් නොමැතිකමයි. එයට හේතු වෙලා තිබෙන්නේ රට තුළ පවතින උග්‍ර රැකියා විරහිත භාවයයි. එදිනදා ජීවනෝපාය කරගනිමින් කිසියම් මුදලක් උපයා ගන්නා ජනතාවට මේ ප්‍රශ්නය ඇතිවී තිබෙනවා. ආර්ථිකයේ සමහර කොටස් මුළු මනින්ම බිඳ වැටි තිබෙනවා. කෘෂිකාර්මය ආශ්‍රිතව කටයුතු කරන සමහර ග්‍රාමිය ජනතාවට එම කටයුතුවල යෙදීමට නොහැකි තත්ත්වයක් මේ කොරෝනා වසංගත තත්ත්වයක් සමග මතු වෙලා තිබෙනවා. ඒ වගේම තමයි රට තුළ සමහර ඖෂධවල බහුතරයක් නොමේ සුළු ඖෂධ ප්‍රමාණයක හිගයක් මේ අවස්ථාවදී පැන නැගිනවා. මේ ආකාරයට දිගින් දිගටම මෙවැනි තත්ත්වයක් පැවතු නොහොත් ශ්‍රී ලංකාව තුළ ජීවත්වන ජනතාව ඉතාමත් දුක්ඛිත අසරණතාවයට පත්වීමට තිබෙන ඉඩකඩ බොහෝමයි. දැන් මෙතන වෙළඳාම් කටයුතු කරන්නේ කොපමණ කාලයක ඉඳලාද? අවුරුදු 7ක් තිස්සේ ඉන්නවා. අවුරුදු 7ක් මෙතන වෙළඳාම් කටයුතු කරනවා. ඒතකොට මාසයකට අධික කාලයක් රට වහලා. මේ රට වහලා තියෙන කාල සීමාව තුළ ලොක්ඩවුන් එක වෙලාවේ මෙතන වෙළඳාම් කටයුතු කරන්න අවස්ථාව දෙනවද? එහෙම ඉඩ දෙන්නේ නැහැ. මුලින් නම් දිගටම වගේ යන්න කිව්වා. දැන් ওই චුට්ටක් මගේ ඇරිලා තියෙනවා ඒක. හරි. විවාහකයිද? විවාහකයි. දරුවෝ ඉන්නවද? දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. ඒ දරුවෝ 4 දෙනාම ජීවත් වෙන්නේ මේ වෙළඳාමෙන්ද? මේ වෙළඳාමෙන් තමයි ජීවත් වෙන්නේ. එතකොට මේ වෙන විට සාමාන්‍යයෙන් දවසකට තැඹිලි ගෙඩි කීයක් විතර විකුණ ගන්න පුළුවන් මේ රට වහන්න නැති දවස් වලට? රට වහන්න නැති දවස් වලට නම් තැඹිලි ගෙඩි 150ක් විතර විකුණන්න පුළුවන්. දැන් අපිට ඒක 70ට 80ට විතර අඩු වෙලා තියෙනවා. සමෘද්ධිය හරේ යම්කිසි සහනයක් දැන් රජයෙන් දුන්නා රුපියල් 5000ක් දුන්නා පෞද්ගලික කාල සීමාවේ. ඊට පස්සේ මේ ළඟදී රුපියල් 2000ක් දුන්නා. ලැබුණාද උදා? නෑ. එකපාරක් හම්බුණා අර මුල්ම කොරෝනාවට වහපු වෙලාවේ. එතනින් එහාට හම්බෙච්ච කිසිම සහනාධාරයක් අපිට හම්බෙන්නේ. ඉල්ලීමක් කරලා බැලුවෙත් නෑ මුදල් රජේ. ඉල්ලීමක් කරන්න ගියේ නෑ. ඉතින් අපිට අර සමෘද්ධිය නැත්තම් දෙන්නේ නෑ කියන එක තියෙනවනේ. ඒකද අපි ඉල්ලීමක් කරන්න ගියේ නෑ. ගාම්සේවක මහත්තයා ළඟට ගියාම එයා කිව්වා අපිට පාස් වෙලා නෑ කියලා. දැන් ඔබතුමා මේ වෙළඳාම් කරන්නේ හැමදාම මෙතන වෙළඳාම් කරන එක්කෙනෙක්ද? එහෙම නැත්නම් කඩයක් තියෙනවද? නෑ අපි කඩයක් කරන්නේ. කඩේ නෑ ගොඩාක් බඩු ගෑනලා තිබුණා. ඉතින් එක සැරේට මේ වහපු නිසා විශාල ප්‍රමාණයක් කුණු වෙල වීසි කරන්න උනා. ඊට පස්සේ මේ කරන්න දෙයක් නෑ. අපි 10 දෙනෙක් මෙහි ඉරවෙල ඉන්නවා. දරු පවුල් ඉන්නවා. මාතර ඒවට කරන්න දෙයක් නෑ. මේ දවස් 3-4ක් වෙනවා පාරට බෑලා. ඒ බහිද්දි පොලිසියෙන් එලවනවා. එහෙම වෙවි තමයි මේක කරන්නේ. උගක් අමාරුයි කරදරයි. ගොඩක්ම බරපතල තත්ත්වයක තමයි තියෙන්නේ. ඉතින් මේ එහෙම
මේකක් නෑ. දැන් මේ බඩු ණයට ගත්තේ වද නැත්නම් මුදල් ඔව් දීලා ණයට තමයි ගත්තේ? මොකද ණය භාගයක් මුදල් දීලා එහෙම ගන්නපු බඩු ඉතින්. ඉතින් මේවට මිනිස්සු සල්ලි ඉල්ලනවා ඊට පස්සේ පුණු වෙලා නරක වෙලා අයින් කරන්න වෙනවා. ඉතින් වෙනදාමක් කරගන්න නැහැ ඉතින් අපිට මේ ඉඩකඩක් නැහැ. දැන් මෙතන වෙල්දාම් කරන්න එපා කියන්නේ පොලිසියෙන්ද එහෙම නැත්නම් ප්‍රාදේශීය පොලිසියෙන් කියන්නේ. පොලිසියෙන් එපා කියලා කියන්නේ. ඔව් පොලිසියෙන් එපා කියලා හැබැයි මේ දවස් දෙකේ නෑ. මේ දවස් දෙකේ නෑ. යම් කිසි සහනයක් දීලා තියෙනවා. සම්පූර්ණ සහනයක් දීලා තියෙනවා. දැන් කඩයක් තියෙනවා කිව්වා. කඩේ තියෙන බඩු තමයි ගෑලා මෙතන විකුණන්නේ කියලා කිව්වා. එතකොට කඩේ මිලයි මෙතන මිලයි අතර වෙනසක් තියෙනවද? ඔව් වෙනසක් තියෙනවා. දැන් ඊට පස්සේ අපිට දැන් බજાર එකෙන් ආපහු ගේන්න ඕනේ. දැන් ක්‍රීම් කෝලින් එහෙම ගෙනාපු බඩු එන්නේ නැහැ. දැන් අපේ තිබිච්ච ඒවා නරක කළා විසි කරා. දැන් හුඟක් ඒවා ගන්න පුළුවන් ඒවා අරගෙන පිටකොටුවෙන් තමයි ගේන්නේ දැන්. ඒ ගේන ඒවා ඉතින් අද තියෙන මිල නෙවෙයි හෙට තියෙන්නේ. දැන් තලපත් එහෙම 2500ට වගේ විකුණන්න ඕනේ. කට්ටාව හාල්මැස්සෝ එහෙම තියෙනවා. ඉන්දියන් වගේ හාල්මැස්සෝ නම් මේ රුපියල් 60ට 70ට තිබිච්ච දැන් 120ට 140ට තමයි ග්‍රෑම් 100ක් විකුණන්න වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කිලෝ එකක් 1400යි 1200යි ලංක එක 1400ට ගිහිල්ලා තියෙනවා. එතකොට කඩේදී විකුණුවේ මීට වඩා අඩුයි. අඩුවට එතකොට අඩුයි. දැන් මිල වැඩි වෙලා තියෙනවා. බඩු හිගෙහිඳ බඩු ඔව් බඩු හිගයි එන එක අඩුවකමක් තියෙනවා. බજાર එකේ වෙලෙන්ද උස්සන එකක් තියෙනවා මිල. එහෙම එකකුත් තියෙනවා. මේ වෙනකන් ඉතින් අපි ගෙවල් වලට එලා හිටියේ. දැන් මාසෙකට වැඩි ලොක්ඩවුන් කරලා. එතකොට ජීවත් වෙන්න ක්‍රමවේදයක් තියෙනවද? ආණ්ඩුවේ මොනවා හරි සහනයක් ලැබුණාද? සත පහක දෙයක් අපිට හම්බුනේ. රුපියල් 2000 හම්බුණාද? 2000 හම්බුනේ කවදාකවත් හම්බුනේ නැහැ. හේතුව කියන්නේ ඉතින් දැන් අපි ත්‍රිවිල් දුවන කට්ටියට දෙන්නේ නැහැ නේ. ත්‍රිවිල් එකක් තියෙනවා නම් සල්ලි හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපි ගෙදර ඉන්නේ. දැන් අනිත් සාමාන්‍යයෙන් අපි කිව්ව රැකියාවල් කරන අයට පඩි භාගයක් හරි හම්බ වෙනවා. ඒගොල්ලන්ට යන්න පාස් තියෙනවා. දැන් අපි එදිනෙදා ජීවත් වෙන මිනිස්සු හැටියට අපි වයසක මිනිස්සු හැටියට අපි රෝගියෝ හැටියට මහත්තයා අපිට මොකුත් කරගන්න විදියක් නැහැ. අනිත් එක අනිවාර්යයෙන්ම අපිට කඩේකින් ණයටවත් දෙන්නේ නැහැ. මොකද අපිට ස්ථිර ආදායමක් නැති නිසා. ඒ තරම් අන්ත අසරණයි. ඉතින් අපිට කියන්න කෙනෙකුත් නැහැ. දැන් ග්‍රාම සේවක මහත්තයෙක් එක්ක කතා කරත් AGA කෙනෙක්ට වැඩිය බලතල පාවිච්චි කරන ඒගොල්ලන්. ඒගොල්ලන් එක්ක කතා කරන්න බෑ. ඔයාලා ත්‍රිවිල් දුවනවා. ඉතින් කොහෙද දුවන්නේ කියන්නේ මහත්තයා? දැන් මේ දවස්වල ත්‍රිවිල් දුවන්න දෙනවද? දැන් දුවන්න දෙන්නේ නැහැ. මේ දැන් අපි පාක් එක අර පැත්තට හරවලානේ දුවන්නේ. ඉතින් මේ පොලිසිය මහත්තුරුන්ගේ තියෙන හොඳකමට ඒගොල්ලන් අපිව දන්න නිසා මොකුත් කියන්නේ නැහැ. ඉතින් අපි ඔය දන්න කරන එක්කෙනෙක්ගෙන් ඒගොල්ලන් ඇවිල්ලා ගොඩ වුණාම කියලා රුපියල් ඔය කීයක් හරි වාගෙන ගෙදර යනවා. ඉතින් හාල් කිලෝ එකක් හරි ගන්න එපා මහත්තයා. විවාහකයි. විවාහකයි. දරුවෝ ඉන්නවා. ඔය දරුවෝ ඉන්නවා. ඒගොල්ලන් ඉතින් බැඳලා නමුත් මහා නෝනායි මා විතරයි දැන් ජීවත් වෙන්නේ. ජීවත් වෙන්න දවසේ ආදායම හරි හොයාගන්න ඕනේ. මේක තමයි ආදායම. ඉතින් දැන් හැමදාම එන්නෙත් නෑ. එන්න බෑ. ඉතින් මේ රෝගෙට තියෙන බය එක පැත්තකින් ඇවිල්ලා වැඩක් නැතිකම. දැන් මෙතන පැය දෙකක් හිටියා මම. මෙතනම හයර් එකක් නැති. සාමාන්‍යයෙන් වැඩ කරන දවසකට රට වහලා නැති දවසකට රට වහලා රුපියල් 2000 2500ක් හොයනවනේ මහත්තයා. පෙට්‍රල් ගහලා රුපියල් 1800ක් 1800ක් විතර හොයා ගන්නවා. ඒක අරන් ඉතින් ගෙදරට අවශ්‍ය දේවල් අරගෙන රෑ 7 විතර වෙනකොට ගෙදර යනවා. ආයෙ හෙට උදේට එනවා. ඕකනේ ජීවිතේ. දැන් රුපියල් 500ක් අත් හොයා ගන්න පුළුවන්. රුපියල් 500 මම දැනට හිව්වේ අර මම දන්න කෙනෙක් ගිහලා 100 හයරකට එයා 200ක් දුන්නා මේ. ඒ 200 තියෙනවා මග තමයි. මේ දවසට රුපියල් 200. දැන් හිව්වේ රුපියල් 200. අය ෆිනාන්ස් ලීසින් මාර්ගය ගෙවා ගන්න කොහොමද? ඔව් ගෙවන්න විදිහක් නැහැ ඉතින්. මේ වගේ සිද්ධියක් තියෙනවා. ලීසින් මාර්ගය ගෙවා ගන්න කොහොමද? අමාරුවෙන් ගෙවන්නේ ලීසින්. ලීසින් ගෙවන්නේත් බොහොම අමාරුවෙන්. ඒගොල්ලන් ලීසින් මේ කල් දෙනවා කිව්වට ඒවට පොලි එකද කරනවානේ. දැන් මෙතන දැන් ඉන්න ගොඩක් අය ඉන්නවා ලක්ෂ ගණන් ඇරියස් වෙච්ච අය ඉන්නවා. ඒ වගේ තත්ත්වයක් තියෙන මහත්තයා. ඉතින් අපි කාටද කියන්නේ? අපි දේශපාලන පක්ෂ වලට උදව් කරනවා. මෙතන රැස්වීම් තියෙනවා. හැමදේම කරනවා. නමුත් අපිට කිසිම සහනයක් කිසිම කෙනෙක් දෙන්නේ නැහැ. මේ ගානු පොලිසියෙන් එළවුවා. මේ දවස් දෙක තුන තමයි එළවුවේ නැත්. අපිට ජීවත් වෙන්න විදියක් නැහැ. මේ බෝංචි 100 බෝංචි 120 ගෙනල්ලා 560ට විකුණ ගන්නත් බෑ. 120 බෝංචි ගෙනල්ලා. ඔක්කොම බඩු පෙරිය බඩු පෙරේද බඩු. ජීවත් වෙන්න විදියක් නැහැ. ඒ ආණ්ඩුවෙන් තියා කිසිම සාහනයක් අපිට නැහැ. වෙළදාමක් තියෙනවා. වෙළදාමක්වත් නැහැ. වෙළදාම. ඒකට කලින් මෙතන දාමත් එම්ෙන් දැම්ම එම්ෙන් පොළ ඇතුලේ එම්ෙන් දැම්ම ඒ එළවලා අපෝ එළවන පොලිසිය. ඊට පස්සේ මිනිමින් ගාලා රවුමක් ගාලා ආයෙනවා මෙතන ගානවා. රවුමක් ගානවා ආයෙනවා අයින් ඔය. මේකේ පිනස් ඉර වෙලා තියෙනවා ඉර වෙලා තිබිලා පොලි හදලා තියෙනවා 18000 ගාණක්. පිනස් එකේ. LB එකේ. ඒක ගෙවා ගන්නත් බෑ. කුණු නන්නත්තර වල ඉන්නේ දැන් ඉතින්. ජීවත් වෙන්නත් බෑ අපේ දැන් අපේ තව කට්ටියක් ඉන්නේ ඒගොල්ලෝ ගෝලයට දෙව්වට 2000 දෙන්න. හරිද? ඉතින් අමතර කුලී කාරවන්ට ඕව දීලා නෝර රුපියල් 4500ක් දවසට දීදම යන දීසල් ඔක්කොම යනකොට 4000ක් විතර අපේ ජීවත් එක්ක යනකොට 4500ක් ඔයා ගන්න රුපියල් 50000ක බඩු ගෙනවන 40000 ගෙදර ගෙනියන්නේ. ඒවෙන් අඩු වෙලා. ජීවත් වෙන්න විදියක් නැතුව මේ ඉන්නේ බලන්න ගෙනාපු බඩු අඩුව විකුණන්නේ. පෙරේත ගෙනාපු බඩු. ගත්ත මිලට වැඩි අඩු වෙලදාමක් නැහැ. මිනිස්සු එන්නේ නැහැ දැන්.
මේ මිනිස්සු ඔය බිත්තර ටිකක් විකුණ ගන්නවා. ඒත් බිත්තරේ රුපියල් 20ක් රුපියල් 2යි තියෙන බිත්තරේකි. ඒලයි 2යි ජීවත් වෙන්න මේක කරන්නේ. අපිට අර අමාරු ජීවත් වෙන්න අපිට කිසිම සාහනයක් නැහැ. ඔබ 5000 හම්බුණාද? 5000 හම්බුනේ නැහැ කිසි නැහැ. දැන් මේ පලා විකුණන්නේ හැමදාම මෙතන පලා විකුණනවාද? එහෙම නැත්නම් අද ඇවිල්ලා විකුණන එකද කරන්නේ? නෑ මම වගේ තට්ටු තියෙන එහා පැත්තේ. ඇඳී නීතියේ ඉඳ තමයි මේ පැත්තට ඇවිල්ලා එළ මොකද තට්ටුව දාන්න දෙන්නේ නෑ මට එළවලු ටික. ඒ ඉඳ මේ අක්කා කෙනෙක් එක්ක එකතු වෙලා කීර ටිකක් දාගෙන විකුණනවා. ගෙවල් 10කට යනවනේ එක මිටියක් විකුණන්නේ. ඒ ඉදින්දත් දැන් කන්නුවේ වගේ පපුවේ මාංශයක ඇදෙනින්ද ඉතින් මේ පැත්තට එලා ටිකක් දාන් ඉන්න දෙක්කෙනෙක් දෙන්නෙක් එනවනේ බඩු ගන්න. එතකොට මිටියක් එකක් කරයි යනවා. දැන් වෙලදාම කොහොමද අද දවසේ? අද දවසේ තාම කරේ රුපියල් 500කයි. ජීවත් වෙන්න පුළුවන්ද 500ක කියලා විකුණලා? මදි දිවට දුවලා දෙන්නෙක් ඉන්නවා. ගේ කුලියට ඉන්නේ මදියට. ඒවල් කුලි ගෙවන් දින ලයිට් බිල් ගෙවන් දිනවා වතුර බිල් ගෙවන් දින. හිතුණා කරන දවසේ වියදම ඉතින් හොයාගන්න රුපියල්. දැන් මේ ලොක්ඩවුන් එක දැන් මාසයකට වැඩි කාලයක් තියෙනවා. ඉතින් මේ වගේ තත්ත්වයක් යටතේ මං හිතන්නේ පහුගිය දවස්වල නම් වෙලදාම් කරන්න දුන්නේම නැහැ. එතකොට ඒ කාල සීමාවේ කොහොමද ජීවත් වුනේ? ඒත් ඉතින් අප පොලිසියෙන් එනකොට තට්ටු ඉදිරියෙන් වහලා දුවනවා. ඒ විදිහට තමයි ඉතින් වෙලදාම කරන්නේ. උදේට ඇවිල්ලා දාලා අර පැත්තේ මේ පැත්තෙන් එනවා කියලා ආරංචි ලැබිච්ච ගම පළු ඉදිරියට දාගෙනලා වහලා දුවලා කොහාටද ඈතකටලා ඉඳලා එනවා කියලා. I'm very sure that we are all aware of the collapse starting from the markets all the way to the treasury of the country. Goods are rising, and on the other hand, modes of various incomes of the people are falling. We are in the 21st century and technology is the future. There is no doubt over it. So knowing the future is tech, why is the government banning on certain items, calling it non-essential at this point? I understand that Sri Lanka is a mixed economy in which both the private and the state, the government sectors engage in production processes. But sadly to say, in 2021, the government itself has declared that we are in foreign debt which rose to 101% of the national's GDP, causing an economical collapse. Has been already stated by the government itself. The goal of a closed economy is to provide domestic consumers with everything they need from within the country's borders. But I see many people and businesses closed simply because of their own personal debts and certain countries' restrictions resulting their shutdown. For example, the struggles of business people on getting milk powder to sell, or now there's not enough items in supermarkets, and there is a great difficulty for businesses to open LCs from banks. I think we can only pray for this nation to recover from all these issues. I think we are facing all these big issues due to the lack of policy decisions, and I believe that we will be able to move forward from this if we had the right thinkers and the right minded people within the government of Sri Lanka.